තොටුපල අතර සංවේදී සහෘද ඔබ සමග සිටිවිලි තැන් ගත කරන සුමියුරු හෝරාව තොටුපල අතර. හඬ රේඩියෝවේ සෞන්දර්යාත්මක නවාතැන තොටුපල අතර. තොටුපල අද්දර කිව්වම අපි දන්නවා, තොටුපලක් කිව්වම අපිට මානසිකව සිසිලක් සපේන, දැනෙන, ගතට දැනෙන තැනක්. යම් අලුත් සිතුවිලි පරම්පරාවක් ජනනය වන තැනක්, ස්ථානයක්. ඒ වගේම තොටුපලක් කිව්වම අපි දන්නවා යම් ගන් තීරයක එහා ඉවුරට යන්න බලාගෙන සිටින පිරිවරක් ඉන්නවා. මේ පිරිවර ඒක රාශි කරගෙන අපිට තොටුපලෙන් ඔරුවෙන් නෙගුඩ ඉන්න පුළුවන්. අපිට මේ අපි ඉන්නේ දැන් ඔරුකඳක් අද්දර. ඔරුකඳට අපි හා සමග යාළු මිත්‍රාදීන්, අපේ කලා ශ්‍රේෂ්ඨ ඉතින හිත මිත්‍රාදීන් බොහෝ පිරිසක් එකතු කරගන්න බලාපොරොත්තු වෙනවා අපි. අද දවසේ මේ තොටුපොළ අද්දර, එමෙන්නම් මේ ඔරුකඳට අපි ගෙනාවේ, අපි රැගෙන ආවේ තාමත්ම සුන්දර කලාකරුවෙක්. මොහු ගැන අපි කතා කරොත් එහෙම, විශේෂයෙන්ම රූපවාහිනී මාධ්‍ය ලංකාවට ප්‍රවේශ වීමත් එක්කම තමයි මොහුගේ රංගන ප්‍රතිභාව අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. මොහු රූපවාහිනී මාධ්‍යයේ මුල් වකවානුවේදීම රූපගත වෙච්ච, විකාශය වෙච්ච ටෙලි නාට්‍ය වලට නැතුම් බැරි නළුවෙක් වුණා. මොහු සම්බන්ධ වෙන්නේ ඔහුගේ භද්‍ර යෞවනයේ. තාමත්ම ප්‍රශස්ත නිර්මාණවලට දායක වෙච්ච මේ කලාකරුවා තවත් එක එක කලා ශ්‍රේෂ්ඨයන් තුළ තමන්ගේ ප්‍රතිභාව දිගෑලි කරගත් කලාකරුවෙක්. ඔහු නමින් අමිත්ත වීරසිංහ. ආයුබෝවන් අමිත්ත. ආයුබෝවන් අනුර. ආයුබෝවන්. ඇත්තම සුබ දවසක්. මේ තොටුපළ ඔබට සුපුරුදු තැනක්. තාමත්ම නිෂ්කලංක පරිසරයක අපි දැන් මේ ඉඳින්නේ. ඇත්තම අමිත්ත, අපි බැලුවොත් එහෙම දැන් මේ ගන් තීරයේ එන සිසිලස අපිට වැදිනවා, ගතට වැදිනවා, අපේ මනසට යම් සුවයක් දැනෙනවා. දැන් අපි කල්පනා කරොත් එහෙම මේ පරිසරයත් එක්ක අපි රූපවාහිනියේ තිරය තුළ කොහොමද මේ තියෙනා වූ ස්වාභාවික පරිසරය යම් සිදුවියට ප්‍රතිනිර්මාණ කිරීමේදී, එහෙම නැත්නම් ප්‍රේක්ෂකයට ලංකර ගැනීමේදී කොයි වගේ කැමරාවක් ඉදිරියේදී ඔබගේ රංගන ප්‍රතිභාව කොහොමද එක්තැන් වුණේ? එහෙම නැත්නම් කොහොමද මේකට සම්පූර්ණයෙන්ම තමන්ගේ නිර්මාණ කෞශල්‍යය උකහා ගන්න පුළුවන් වාතාවරණයක් හැදුනේ කොයි වගේ වකවානුවකදී? මම හිතන්නේ අන්න දැන් ඉස්සල්ලාම මම මේ වේදිකාවට සම්බන්ධ වෙන්නේ, වේදිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඊට පස්සේ මම එකතු වෙන්නේ චිත්‍රපටයට. 80 දශකයේ ආරම්භයේදීම ජාතික රූපවාහිනිය නිර්මාණය වෙද්දී මම එහි ආරම්භක ශිල්පියෙක් විදිහට පරාක්‍රම නිරියල්ල නිර්මාණය කරපු ලාහිරු දහසක් ටෙලි නාට්‍යයට තමයි මම රංගනයෙන් දායක වෙන්නේ රූපවාහිනිය සඳහා. ඉතින් ඉදා එතෙන් සිට අද වෙනකන් මම මේ මගේ මේ රංගන චාරිකාව බොහොම සොඳුරු ඉසව් හරහා මම කරගෙන යනවා. ඉතින් ඒ අතරේ ඉතාම හොඳ නවාතැන් පොළවල් හම්බුණා මට. දැන් ලාහිරු දහසක් හම්බුණායින් පස්සේ යශෝරාවේට එනකොට, ගම්පෙරළියට එනකොට, මඩොල්දුවට එනකොට, චරිත තුනක් හරහා එනකොට, සුහුයිරෝ වගේ නාට්‍යවල, මෙහෙම සංගිලි පාලමට, මෙහෙම විශාල නිර්මාණ ප්‍රමාණයක් මට ඉතාම හොඳ අරුත්බර රටට වැඩක් ඇති නිර්මාණ ගොන්නකට සහභාගී වීමේ වාග්ය ලැබුණා කිව්වොතින් හරි. මොකද මම එහෙම වාග්ය කියලා කියන්නේ මෑතක සිටින ගොඩක් දෙනෙකුට මේ වාග්ය හිමි වෙන්නේ නැති නිසා. ඔව්. දැන් මේ අමිත, හැබැයි එතකොට සාමාන්‍ය චරිත ඔක්කොම රංගනයට දායක වෙන්නේ අවුරුදු 16-17 මන මල්ලිගේ චරිතය මොකක්ලට, බාල සහුරාගේ චරිතය තමයි මොකක්ලට පනපවන්නේ. දැන් විශේෂම ගත්තොත් එමු උදේ රත්නගේ මල්ලි, ලාහිරු දාසක්
ටෙල්නාට්‍යේ. ඒ යශෝරාවේ බලදේවගේ බාල මල්ලි. එතකොට තිස්ස අපි ගම්පෙල්ලි ගත්තොත් එහෙම. මේ කොහොමද දැන් වගේ යෞවනත්වයත් එක්කද මේක මේ දොල්නේ වෙන්නේ? ඒ චරිත හම්බෙන්නේ? ඔව් මං හිතන්නේ ඒක වාසනා ගුණය අනුර. මට හිතෙන්නේ එහෙම එකකුත් තියෙනවා. ලෝකේ වාසනා ගුණය කියලා දෙයක්ත් තියෙනවා. ඒකට තමන්ට ඒක දරා ගැනීමේ හැකියාව විතරයි මෙතනදි වැදගත් කියලා මම විශ්වාස කරන්නේ. මොකද තමන්ට හොඳ දේවල් ලැබෙන්නත් වාසනා ගුණයක් තියෙන්න ඕනේ. නමුත් දැන් ඔබ විශ්වාස කරනද 80 දශකයේ වෙනකොට සිනමාව හොඳ තෝතැන්නක් උනේ නැහැ 80 දශකයේ. මොකද සිනමාවේ ස්වර්ණම යුගයේ තියෙන 70 දශකයේ. එතකොට දැන් 80 දශකයට වෙලා සිනමාව විවිධ රැලි ඔස්සේ ගමන් කරනකොට මගේ දායකත්වය මට දෙන්න හම්බෙනවා රූපවාහිනී මාධ්‍ය හරහා. එතනදි රූපවාහිනී මට ඉතාම හොඳම චරිත ටික ලැබුණා කිව්වොත් මම නිවැරදි. ඔව්. එතකොට ඒකට වාසනා ගුණයක් තිබුණා. දැන් හරි. එතකොට මේ මම හිතන්නේ විද්‍යාලයේ තමන් අධ්‍යාපනය කරනකොට ගුරුවරෙන්ට ගුරුවරුන්ටත් යම් හරි මේ ඉසේ ඉසරදයක් වුණා ඔබතුමා රංගන සඳහා යම් සිදිට මේ ඉස්කෝලේ තියෙන නාට්‍යවල වේදිකාව නාට්‍යවලට රඟපාන අවස්ථාවක් ඕනේ කියලා දිග මේ දිගින් දිගටම ගුරුවරු ගුරුවරන්ට කරදර කරන්න මේ මගේ වාතාවරණ තිබුණා කියලා මට දැනගන්න හම්බුණා. ඒක ඇත්තද? ඔව් දැන් ඒ කියන්නේ දැන් දැන් 80 දශකයේ ආරම්භයේදී රූපවාහිනී ලංකාවට අලුත් මාධ්‍යයක්. මේ අලුත් මාධ්‍යයේදී මේ කැමරාව ඉදිරියට ආපු අපි වගේම කැමරාව පිටුපසට ආපු කණ්ඩායමත් අලුත්. ඒ වගේම මේ පරිපාලනයේ අලුත්. ඒත රූපවාහිනී අපට ලැබෙන්නෙම අධ්‍යාපන මාධ්‍යයක් විදිහට. එතකොට අධ්‍යාපන මාධ්‍යයක් විදිහට රූපවාහිනී ලැබුණට පස්සේ අධ්‍යාපන යට සම්බන්ධ පාසල් වලටත් මේකට මේ අවසර දීම් සම්බන්ධයෙන් විශාල ගැටලු ඇති වුණේ නැහැ මුල් කාලේදී. කියන්නේ මම රංගපාන්නේ මුල් වකවානුවේදී අධ්‍යාපනාංශෙනුත් ඒ කියන්නේ විදුහල් වලනුත් ඒකට සහයෝගයක් දුන්නා කිව්වොතින් මම නිවැරදි. පොඩි පොඩි බාධා කිරීම නැතුව නොවේ. නමුත් මේ ජාතික මාධ්‍යයක් ඇතුළට එන කේ වගකීම ඔවුන් හැම කෙනෙක්ම උරතල මත දරාගෙන හිටියා කියලායි මට හිතෙන්නේ. ඔව් දැන් මේ රංගනයක් කියන්නේ එකපාරටම කොහොමද රංගන වේදිකාවක් වෙන්නේ? එකපාරටම යම් පරිචයක් තියෙන්න ඕන. ඒකට යම් ප්‍රතිභාව තියෙන පුළුවන්. නමුත් යුත්පන්නයක් තියෙන යම් සිදීට ඒ සතර අභිනේ සම්බන්ධ යම් අභ්‍යාස කරලා තියෙන්න ඕන. මෙහෙම යම් පසුබිමක් ඔබතුමාට ඔබ බැලුවොත් එහෙම අපිට තියෙනවද එහෙම? ඔව් මම දැන් ළමා නළුවෙක් විදිහට ඉතාම කුඩාවදී මට අවුරුදු 10ක් වෙන්න ඉස්සෙල්ලත් මම මේ රංගකාරයට එකතු වෙද්දී අනුර මට වැදගත්ම දේ තමයි කියන්න තියෙන ඉතාම හොඳ කණ්ඩායම අතරට මාවපත් වෙන්නේ. එකෙනම මුලින්ම රූගත කිරීමක් දකින්නේ දැන් ගැහැණු ළමයි වගේ චිත්‍රපටයක් රූගත කරද්දි දැන් මගේ අක්කා එහි රංගනේ දායක වුණා ගන්සලා වීරසිංහ. මම මේ ඒ දර්ශන තලවල ඉන්නකොට දැන් ආචාර්ය ලෙසිම්ස් පීරිස් කොහොමද හැසිරෙන්නේ, සුමිත්‍රා පීරිස් මෙතනිය මේ වැඩ කරගෙන යන්නේ කොහොමද, මේ කැමරා කෝණ කියන්නේ කොහොමද, ඔවුන් సౌందර්ය අත්පත් කරගත්තේ කොහොමද? එතන මේ సౌందර්ය මේ රූප මාධ්‍යයට නැගීමේදී ඔවුන් කරපු විධික්‍රමයන් මට කුඩාවෙක් විදිහට මට දැනෙන්න පටන් ගත්තා. මොකද 1976 මේක මේ චිත්‍රපටය රූගත කරලා මේක පෙන්නකොට මට තේරුණා එදා අපි හිටපු දර්ශන තලවල මේ කරපු දේ නේද මේ සිනමා මේ විශාල තිරයක් මතදී පෙන්වන්නේ කියන එක. දැන් එතනදී අපේ රසභාවයන් අවදි වෙනවා. එහෙම තමයි මං හිතන්නේ කුඩාවෙක් විදිහට මම දියුණු වුණේ. ඊට පස්සේ දැන් පරාක්‍රම නිරියල්, ටයිටස් තොටවත්ත, ධම්මජාගොඩ, සෝමිර සේනානායක, මෙහෙම විශාල සුදත් රෝහණ, සුදත් දේවප්‍රිය, අනුර මාධව ජයසේකර, ඉතින් මෙහෙම විශාල සහෘදයන් සංඛ්‍යාවක් එක වැඩ කිරීමේදී මං හිතන්නේ හැමතිස්සෙම අපිව ඥානණය වෙනවා මේ වැඩේදී. අපි එතකොට අවබෝධ ඥානය ඇති කරගන්නවා. නමුත් මේ ඉතාම සුවිශල්ව හැදෑරිය යුතු විද්‍යාත්මක විෂයක්. නමුත් ඒක ඒ කාලේ ඉඳන්ම දැනෙන්න හැරිය අපිට. ඔව් අමිත දැන් ඒකද මට මම මේ ප්‍රශ්නෙට මම මේක ප්‍රවේශ වුණේ දැන් අයිමත් ලාරිදාසක් එහෙම නම් යශෝරාවේ ටෙලිනාට්‍ය එහෙමත් විකාශයේදී ඔබගේ රංගනයේ සම්බන්ධව බැලුවොත් එහෙම ඔබ ඒක ගැන සතුටු වෙන සතුටුදායක තත්ත්වයක ඉන්නවද එහෙම නැත්නම් දැන් මට මීට වැඩි දෙයක් කරන්න තිබුණා නේද කියලා එහෙම හිතනවද කොහොමද? සාමාන්‍ය මනර ඕනම නඩුවෙකුට ඕනම නඩුවෙකට අපි කියමු දැන් ලෝරන්ස් ඔලිවිය ගත්තත් මේ මාලන් බ්‍රැන්ඩෝ ගත්තත් ඔහුත් කියයි මේ මට මේ චරිතේ මට මීට පස්සේ දුන්නා නම් ඒ චරිතේ අඩුපාඩු මට පේන්න ගන්නවා. මං දෙවෙනු ඊට වඩා දෙයක් කරයි කියලා ඕනම ඒක නඩුවෙකේ සාමාන්‍ය ස්වභාවයක්. නමුත් මගේ මම වඩාත්ම සතුටටපත් වෙන්නේ එහෙම නැත්නම් මම වික්ෂිප්තභාවයටපත් වෙන්නේ මේ මගේ පරපුරේ කිසිම කෙනෙකුට අයිති නැති විශාල වස්තු සම්භාරයක් මට අයිති වෙලා තියෙනවා. මොකද මට නැවත වතාවක් මගේ ළමා කාලයේ ජීවමානව දකින්න හැකි වෙන එක
මේක හරිම විරල අත්දැකීමක්. ඒ කියන්නේ නළුවෙක් බිහි වෙන්නේ දැන් ගොඩක් අය දැන් මම දැන් ලාහිරු දහසක් වලින් රූපවාහිනී පටන් ගන්නකොට මේ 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 ටෙලි නාට්‍යයට දායක වෙන්නේ ගොඩක් දෙනෙක් ගුරුවරු. අපි කියමු දයාල්විස් ගත්තත්, සිරිල් වික්‍රමගේල ගත්තත්, රමණි ෆොන්සේකා, මේ හැම කෙනෙක්ම ගුරුවරු. දිලිප් රෝහණ, මේ හැමෝම ගුරුවරු. එතකොට එතකොට මේක පොඩි ඉහළ කණ්ඩායමකින් තමයි මේක සමන්විත වෙන්නේ. එතකොට ඒ අය කතා කරන දේවල් ඇතුලේ මේක ටිකක් ඉහළ තලයක තියෙන එක. ඒතර මම ශිෂ්‍යයෙක් විදිහට මෙතෙන්ට ආවට පස්සේ මට මේක හදාරන්න පුළුවන් තැනක් බවටයි පත් වෙන්නේ. එතකොට මේ අවුරුදු 30 ගානකට පස්සේ මම නැවත ඒක බලනකොට මට හිතෙන්නේ මීට වඩා මේක කරන්න පුළුවන් කියන එකට වඩා ඒක තුළ මට අද තියෙන විශාල වෙන හැදෑරීමක්. මට වෙනම දෙයක් පේන්න පටන් අර ගන්නවා. ඒ කියන්නේ අපි නිකන් උදාහරණයකට කියමු, දැන් අද වෙනකොට රූපවාහිනී මාධ්‍ය මේ සමාජය කොච්චර වෙනසක් කරාද කියලා කියනවනම් දැන් ලාහිරු දහසක් හෝ යශෝරාවේ හෝ මේ ඕනම එක උදාහරණයක් අරගෙන ඔබට කතා කළ හැකි. දැන් බලදේව සහ සූරතිස්ස බොහෝ විට සිටින්නේ උඩුකය නිරාවරණව. ඔවුන්ගේ චරිත ස්වභාවයන් සහ හැසිරීම අතිශය සාමාන්‍යයි. මේ සාමාන්‍ය දේ ඇතුලේ තමයි අර මේ කියන්නේ නැන දර්ශනයේ තියෙන ගැඹුර පෙන්වන්න පටන් ගන්නේ. සුදුහාමිනේ කුස්සියට වෙලා දංකුඩ කන්නේ ඇයි කියන ප්‍රශ්නය සමාජගත වෙන්නේ ඊට පස්සේ. දැන් මේකෙදි දැන් අද ටෙලි නාට්‍ය වල තියෙන ගොඩක් විසිතුරු බව තමයි මුලින් තියෙන්නේ. දැන් අද ටෙලි නාට්‍යයක තියෙන විශාලම ගුණය ඇවිල්ලා මේ ලස්සන කරන්න, විශාල ලස්සන ඇඳුම් ප්‍රමාණයක් අඳින්න. අමිත් ඒක තමයි. දැන් අපි වර්තමානයේ ටෙලි නාට්‍ය ගමන් මඟ සම්බන්ධයෙන් අපි කතා කරමු පස්සට. ඒ එනකොට දැන් අපි දශක දැන් කියන අවුරුදු 25ක් වෙන මේ රූපවාහිනී ගමන් මඟට. නමුත් ඔබගේ රංගන කාර්යයේ මේ බැලුවත් එහෙම මේ කාලය තුල ඉතාමත්ම සුවිශේෂ තත්ත්වයක් මිසක් එක දිගට ගලා යාමක් නැති බවක් පේනවා. ඒ කියන්නේ අපිටම දැන් මුල් වකවානුවේදී ආරම්භක අවදීදී රංගන කාර්යයක් කරා අමිත් විලසින්කින් නළුව. නමුත් පසු කාලෙක එක තැනකදී යම් කිසි විදිහට අපිට දකින්න හම් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෑත භාගය වෙනකොටත් එහෙම අපි දැන් මේ අවුරුදු 25ක් කාලපරාසයත් එක්ක සාපේක්ෂ වෙලුවොත් එහෙම ඔබගේ ගමන් මාගේ ඉතාමත්ම හිමින් සිද්ධ වෙන්නේ. ඒකට මොකක් හරි මොකද ඔබ දන්නේ ඒක ඇතර මෙලුවොත් එහෙම. ඔව් මට හිතෙන්නේ දැන් ඒක මේ වැඩි වශයෙන්ම පුද්ගලයෙක් හැමතිස්සෙම ස්වං විවේචනයක යෙදෙන්න ඕනි කියලා මට හිතෙන්නේ හැම කෙනෙක්ම. කියන්නේ තමන්ගේ ගමන් මාග පිළිබඳ තමන්ට ස්වං තක්සේරුවක් තියෙන්න ඕනේ. දැන් තිස්ස අබේසේකර ශූරින් වගේ කෙනෙක් ගත්තොත් ඔහු කියන්නේ හැමතිස්සෙම දැන් විවේක බුද්ධිය ඇති නළුවා රන්හා වටි. මේ විවේක බුද්ධිය කියන එක ඕන කරන්නේ කෙනෙක්ට තමන්ව නැවත වතාවක් නිර්මාණය කරගන්න, තමන් ගැන නැවත වතාවක් හිතන්න. දැන් ඔය විදිහට මං තෝරගෙන ආපු ගමන් මාගේ මට අහුවෙනවා එක කාලෙක දැන් මේ මෙගා සංකල්පයක් පටන් ගන්නවා ලංකාව ඇතුලේ. මෙගා සංකල්පය පටන් ගත්තට පස්සේ මට තේරෙනවා මේ මෙගා කතාව කියන වැල් ටෙලි නාට්‍යයක දිනපතා රාත්‍රී හතහමාරට ඇවිල්ලා මේ කතන්දරේ දිගින් දිගට කියනකොත් ඒක හරිම ඒකාකාරී ඕලාරික. ඒකට වචන ගණනාවක් කියන්න පුළුවන්. වෙලා මිනිසු කෙරෙහි ප්‍රතික්ෂේප වෙලා යනවා. දැන් ඔබට මම උදාහරණයක් විදිහට කිව්වොතින් රූපවාහිනියේ ප්‍රවෘත්ති නිවේදකෙක් ඇයි ජනප්‍රිය නොවෙන්නේ? ඌ හැමදාම පේනවනේ. එතකොට එහෙනම් නළුවෙක්ගේ ආස්ථානේ මීට වඩා වෙනස් විය යුතුද? දැන් මම මෙහෙම කල්පනා කරලා ගත්තාම මට හිතුණා නෑ, නාට්‍යයක කොටස් 400ක් කරනවට වඩා තෝරාගත්ත චරිතයක් ඇතුලේ තමන්ට කරන්න පුළුවන් ප්‍රමාණය, තමන්ට කරන්න පුළුවන් තමන්ගේ අපි කියන තමන්ගේ වැඩ පරිමාව ඇතුලේ කරන්න පුළුවන් දේ කරන එක වඩා වැදගත් හැමදාම මේ ඒකාකාරී විදිහට ඇඳුම් මාරු කර කර මේකේ පෙනී හිටනට වඩා කියලා. එහෙම හිතලා මම තනියෙන් ගත තීරණයක් ඇතුලේ මගෙත් එක ඒ මුල් කාලින තීරණ ගන්නකොට ගොඩක් දෙනෙක් හිටියා මාත් එක්ක මේ අපි මේ මෙගා වලට යන්නේ නැහැ කියන එක. නමුත් ඊට පසු කාලිනක රජයේ විසින්ම තීන්දුවක් ගන්නවා නෑ මෙගා රජයේ විසින් අනුමත කරනවා. මොකද අඩුම කොටස් 100ක් මේකට ඇතුළත් විය යුතුයි. එහෙම නැත්නම් මේකේ නිෂ්පාදකවරුන්ට මේකේ ලාභයක් උපයන්න බැහැයි කියන තැනට ආවට පස්සේ තමයි මම නැවතත් කල්පනා කරන්නේ. නමුත් ඒ කල්පනා කරද්දිත් මට මේකේ සාධාරණත්වය පේනවා හරිම අඩුයි අනුර. ඒක තමයි මේකේ තියෙන මේ හිමිංගම. අමිත් ඒකට අපි දීර්ඝ වශයෙන් අපි සම්බන්ධයෙන් කතා කරමු. දැන් තොටුපළ අද්දර ඇත්තටම අපි මානසික සුවයක් සම්බන්ධයෙන් අපි මේ පරිසරයක් ගොඩනගලා තියෙන්නේ. අපි හිතනවා මේ යම් ගීතයක් ඔබ ශ්‍රවණය කරන්න ආස හිතන ගීතයක් ඇති මේ තොටුපළ අද්දර මේ යාමේදී මොන වගේ ගීතයකට රසවිඳින කැමතිද අමිත්? ඔව් දැන් මේ වගේ පරිසරයක් ඇතුලේ අපිට දැන් මිදීම සම්බන්ධයෙන් වූ ඕනෑම ගීතයක් අපිට රසවිඳින්න පුළුවන් වෙන්න ඕනේ.
මේ වගේ වටපිටාවක ඉන්නකොට. මොකද ගීතයක විඳීම මට තියෙන හැමතිස්සෙම මෙහි පදමාලාවත් එක්ක. එතකොට ඒ මම ඉන්න මානසික ස්වභාවයත් එක්ක අපි කියමු දැන් මම ගියා අවු කරන බුදුන්ටත් දෑස් දුන් මිනිසා සොයා කියලා දැන් මෙහෙම සුනිල් එදිරිසිංහයන් ගයනකොට දැන් අපිට ඒ ගීතේදී දැන් ඔහු ඉන්නවා පිල් කඩක පැදුරක් එලාගෙන. දැන් එතන මේ සංකල්ප රූපම වෙන්න ගන්නවා. ඉතාමත්ම ඇත්තනම ලෑන්විත ගායනකටම අපි රැගෙන ගිය තොටුපොල අතරින්ද මේ ගීතය රජීව විල්ගම කියන නවපරපු ගීත රචකයා රචනා කරපු දර්ශන රුවන් දිසානායක විසින් සංගීත සපයපු ප්‍රවීණ ගායක සුනිල් එදිරිසිංහෙන් ගායනා කරන මේ ගීතයට යම් කැමැත්තක් දක්වන්න මොකද විශේෂ හේතුවක් තියෙනවද? මට හිතෙන්නේ අනු මේ ගීතය ඇතුළේ මේ නිරූපණය කරන මේ කලාකරුවා හරිම අව්‍යාජ. නමුත් ඔහු තමයි මේ නිර්මාණය කරන්නේ. මේ ප්‍රේමය ගැන කතා කරන්නේ ඔහු. නව ඔහුගේ ඒ තියෙන ජීවන දැක්මනේ මෙතන වැදගත් වෙන. දැන් අපි නිකමට හිතමු
මහගම සේකරයන් තුම්මං හන්දියේ ගේන චරිතය ඇතුළේ හරි ඔහු පිරිත් මණ්ඩපයක් නිර්මාණය කරලා ඉවරුණාට පස්සේ ඔහුට යම් මුදලක් ඉදිරිපත්න ඔහු ඒක ප්‍රතික්ෂේප කරනවා. ඔහු කඩේට ගිහිල්ලා ණයට බීඩි දෙකක් ඉල්ල ගන්නවා. දැන් මේ කලාකරුවානේ අපි මේ පරමාදර්ශීව දකින්නේ. කියන්නේ කලාකරුවෙක් සැබෑ නම් මෙන්න මේ වගේ නිර්ව්‍යාජ වෙන්න ඕන. ඔහු මෛත්‍රී කරුණා නිධානයක් බවට පත් වෙන්න ඕනේ. ඔහුට ජනතාව ගැන විශාල දැක්මක් තියෙන්න ඕනේ. ඔහු සංවේදී වෙන්න ඕනේ. ඔහු මේ සැබෑවට රඟපාන්නෙක් නොවෙන්න ඕනේ. ඔහු ජනතාව කෙරෙහි අවංක වෙන්න ඕනේ. මෙන්න මෙහෙම කරුණු කාරණා විශාල ගණනාවක් සපරින්න බෑ කලාකාරයෙකුට. කලාකරුවා සමාජයේ ඉදිරියෙන් සිට සමාජයට පෙරමග සැපය යුතුයි. දැන් එතකොට අද වෙනකොට මේ කලාකරුවෝ මොකද්ද කරන්නේ? සමාජයට ගව් ගාන පිටිපස්සෙන් කලාකරුවා කියන කට්ටිය ඉන්නේ. මොකද මේකේ හේතුව දැන් කලාකරුවෝ කියන එක නිර්වචනයක් අපිට තිබුණේ නැති නිසා. දැන් අපි කලා ශිල්පියාව පටල ගන්නවා හැමතිස්සෙම කලාකරුවත් එක්ක. කලාකරුවා කියන්නේ සුවිය වූ වෙනම අනන්‍යතාවයකින් යුක්ත දර්ශනයක් සහිත ඉතාම විශිෂ්ට චරිතයක්. ඉතින් අපි කලාකරුවෝ නැති තැන මේ ඉන්න ශිල්පීන් කලාකරුවෝ කියලා හඳුන්වනවා. කලාකරුවාගේ ගමන් මඟ එමන කලාකරුවාගේ අනන්තාවය ඒ තත්කාලීන සමාජ ආර්ථික තත්ත්වයත් එක්ක වෙනස් වීමක් ඔබ දකින්නවද? කියන්නේ අපි තුමුන් දැන් මෑතභාගයේ විශේෂයෙන්ම දැන් ඔබ මේ කලාවට අවතීන අත්පොත් අබන කාලවකවානුවේ හිටිය කලාකරුවත් දැන් ඉන්න කලාකරුව අතර යම් මේ සමාජ ආර්ථික රටාවත් එක්ක කොහොමද ඔබ විභේදනය කරන්නේ? මට හිතෙන්නේ අනුර දැන් වෙලා තියෙන්නේ මේ දැන් සාහිත්‍යකරුවා සාහිත්‍ය කලාව තමයි මුලින්ම තියෙන කලාවන් විදිහට ගත සාහිත්‍යකරුවා කියන කෙනා සමාජය තුළ ඇද වැටිච්ච චරිතයක් බවට පත් වුණා. පස්සේ දැන් සාහිත්‍යකරුවා ඇද වැටුණා පෙරමන් තනන්නේක් නැහැ. ඊට පස්සේ සමාජයට සිද්ධ වෙනවා දැන් රජයක් කියන්නේ මොකද්ද? ආණ්ඩුවක් කියන්නේ මොකද්ද කියන එකවත් බේරගන්න තැනක නෙමෙයි ජනතාවක් අද වෙනකොට ඉන්නේ. දැන් ඒක නිසා නෙමෙයි ඒක නිසාද දැන් මේ රජයකින් බලාපොරොත්තු වෙන බැරිච්ච නිසාද රාජ්‍යනම සංවිධානයක් වන ජනකරලිය වගේ සංවිධානයක් ඇති කළ කලාකරුවන් බිහි කරන්න ඔබ උත්සාහ ගන්නෙ පරාක්‍රම නිලල ප්‍රවීණ කලාකරුවත් සමග? ඔව් දැන් ජනකරලිය නිර්මාණය වෙන්නේ ඇත්තටම අන්න ලොකු සමාජයේ ලොකු හිඩසක් තිබුණා. සමාජයේ විශාල හිඩසක් තිබුණා. අපි අවුරුදු 30ක යුද්ධයක පැටලිලා ඉන්න වකවානුවේදී උතුරත් දකුණත් අතර විශාල හිඩසක් තිබුණා. නමුත් අපි දැන් යුද්ධයක් කරලා භූමියක් පත් කරගන්න පුළුවන්. මිනිසුන්ව දිනන්න බෑ. අදටත් මේ ඇත්ත වෙන්නේ ඒක නිසා. දැන් අපි ජනතාවක් දිනනවා නම් කලාකරුවට ඒ සම්බන්ධයෙන් විශාල කාර්යභාරයක් තියෙනවා කරන්න. දේශපාලඥයා හෝ යුද සෙන්පතියා හෝ කරන්නේ භූමිය අත්පත් කර ගැනීම. භූමිය අත්පත් කර ගැනීමෙන් පස්සේ කලාකාරයාට තියෙනවා මිනිසුන්ව සංවේදතාවෙන් බර කරගෙන ඔහු මිනිසුන් සමග ජීවත් වීම කියන පෙරමං තනන එක. අන්න ඒක තමයි ජනකරලිය මුල් කාලිනු යුද්ධ තියෙන කාලෙදිත් කරේ. මොකද ජනකරලිය කරේ උතුරේ තරුණියනුත් දකුණේ තරුණියනුත් එකතු කරලා සිංහලෙන් සහ දෙමළෙන් නාට්‍ය නිර්මාණය කරගෙන උතුරටත් ගිහිල්ලා පෙන්නලා දකුණටත් ගිහිල්ලා පෙන්නලා සාහිත්‍යමය වශයෙන් මිනිසු තුළ පිබිදීමක් ඇති කරනවා. අපි කියමු උතුරේ දැන් ඔවුන්ගේ නාට්‍යයක් දැකලා නැහැ අවුරුදු 30කින් ඔවුන් යුද්ධයක හිටියේ. ඒගොල්ලන්ගේ නාට්‍ය ක්‍රම ඒගොල්ලන්ට මතක නැති වෙලා තියෙනවා. අපි හිතමු දැන් උතුරේ ඒගොල්ලන්ගේ තියෙන සාම්ප්‍රදායික නැටුම් ඒවා දන්න කෙනෙක්වත් නැහැ අන්තිමටම යුද්ධ ඉවර වෙලා බලනකොට. යුද්ධය අපිට කොයිතරම් දේවල් නැති කරනවාද? ඔව් දැන් ඒක සාක්ෂාත් කරගන්න පුළුවන් වෙලා තියෙනවද? දැන් මේ ජනකරලියේ මූලික තේමා පාඩේ වෙන මේ දැන් වගේ සංහිඳියාව ජාති සංහිඳියාව තුළ යම් කලාකරුවන්ගේ ගතිගත්තේ කොහොමද කියන එක සම්බන්ධයෙන් ඔබ ජයග්‍රහණයක් ලබලා තියෙනවද? දැන් බැලුවොත් එහෙම ජනකරලියේ අපි මූලිකවම හිතමු මේ කල්චරල් කොහොබිටේෂන් එක නේ සංස්කෘතිමය වශයෙන් අපි ඒකාබද්ධ වීම කියන එක සාර්ථකයි. ජනකරලිය කියන්නේ මොකද්ද තියෙන්නේ නිරීක්ෂණ මට්ටම මොකද්ද මොන වගේ? ඔව් අපි කියමු දැන් රාජ්‍ය නාට්‍ය උළෙලක හොඳම නළුවා නිළිය ගන්න පුළුවන් නම් උතුරෙන් ඇවිල්ලා අන්න ඒක ජනකරලිය සාක්ෂාත් කරලා පෙන්නවා. ඒකත් එක වැදගත් දෙයක් වේදිකා නාට්‍ය කලාවත් එක්ක ගත්තාම. එතකොට මේ ජනතාවට එක්ක රස විඳින්න පුළුවන් වපසරියක් හදලා දුන්නා. රඟහලවල් නැති තැනකට ජනකරලිය රඟහලක් අරගෙන ගිහිල්ලා තියෙනවා.
එතකොට ඒ ජනතාව අතර යම් කතාබහක් සාහිත්‍යමය සාකච්ඡාවක් ඇති කරලා තියෙනවා. චිත්‍ර ප්‍රදර්ශන සහ පෝස්ටර් නිර්මාණ ආදීන් ඔවුන්ගේ දක්ෂතා උපනංවලා තියෙනවා. එතකොට ප්‍රාදේශීය කලාකරුවෝ ගොඩනංවලා තියෙනවා. ඒ අතින් ගත්තම දැන් පරාක්‍රම රියල්ල එච්.ඒ. පෙරේරා එක්කහු වෙලා මූලිකවම ආරම්භයේ දීපු ජනකරලිය මම හිතන්නේ ඉතා සාර්ථක වුණා. මොකද දැන් ඔතන අපි ওই රාජ්‍ය නොවන සංවිධාන කියලා කියන්නේ දැන් සංවිධාන කියන ඒවා රාජ්‍යයි. රාජ්‍යයෙන් පරිබාහිර වෙනේ ඔක්කොම රාජ්‍ය නොවන සංවිධාන. රාජ්‍ය නොවන සංවිධාන කිව්වහම අපිට මේ දැනෙන දේ තමයි දැන් රාජ්‍ය නොවන සංවිධානයක් හැමතිස්සෙම හිටගන්නේ සමාජ විරෝධී කොටසකට. ඔව් දැන් හුඟක්ලට ඒ වගේම යම් දේශපාලන තීන්දුව తీන ගන්න අවස්ථාවේදී මේ රාජ්‍ය නොවන සංවිධාන ඒ ගන්නව තීරක තත්ත්වයක් එක්ක නේද මේ ගොනු වෙච්ච කියන ගත වෙච්ච ජනතාවත් යම් විදියට තමන්ගේ දේශපාලන භාවිතය ගෙනියන්නේ හුඟක්ලට. එහෙමයක් දැන් පෞගිය ඡන්ද ප්‍රතිපල පෞගිය අපේ මෙතිවන කාල සීමාවේදී අපිට ඒ වගේ දෙයක් ඉස්මතු වෙලා තිබුණා. දැන් මේ පුරෝගාමී මෙහෙවරක් යදපු යම් කලාකරුවෝ ඒ අවස්ථාවේදී ඒ කරපු දේශපාලන ආස්ථානේ පිටවල තමයි අර ඒගොල්ලන්ගේ අනුගාමිකුණොත් යම් විදියට එතනට ගොනු වෙන්නේ. එහෙම එකක් සිද්ධ වෙනවාද? එතකොට දැන් එහෙම දැන් ඕක ජනකරලියට වගේ කියන්න බැරි එකක් අනුර. හැබැයි ඔය ඔබ කියන කාරණාව පිළිගන්නවා. ඒක වෙන්නේ දැන් පුද්ගලික මතිමතාන්තරත් එක්ක කෙනෙක් ව්‍යාහාරික දේශපාලන දැනුම නැති වුණාම මේ වගේ දේවල් වෙනවා. දැන් ගුරුන්ට අකුරු වරදිනවා. එහෙම වෙලා තියෙනවා ඉතිහාසයේදී. අපි කියමු දැන් ඒ දැන් සමහරු හිතනවා දැන් මෙන්න මේ වෙනස ඇති කරගත්තාම හරි කියලා හිතලා වරදිනවනේ. ඒ වරදුනහම එහෙම ගැටලුවක් මතුවෙන්න පුළුවන්. හැබැයි එතකොට ඒ මුළු පද්ධතියට බලපාන විදිහක් තියෙනවා. පද්ධතියට බලපානවා. නමුත් එය අපි බැහැර කරන්නේ පුද්ගලික මතවාදයක් ලෙස අරගෙන. එතකොට එය මේ අර සමාජය සඳහා කරපු මෙතෙක් කරපු සේවාවන් සහ ඒ සංවිධානයට වගේ කියන්න බෑ. මේ එහි සිටින නියමුවන් යම් යම් තලවල දරපු මේ අදහස් එක්කලා. ඔව් හොඳයි. දැන් අපි ඇත්තටම මුලකලාට අපි මේ ජනතාවත් ඒක රාශි කරන් තොටුපළ අද්දරින් අපි එහා යුරට යන්න තමයි බලාපොරොත්තු වෙන. එහා යුර ඇත්තටම මේ තියෙන මානව සම්බන්ධතාවෙන් ඉතාමත්ම මානව දයාව පිරි යුරක්. ඒක අපි බලාපොරොත්තු වෙන්නේ මේ තොටුපළ එන්නේදී තොටුපළ අද්දදී අපි හම්බ වෙලා අපි මේ කතා බහේදී අපි මේ උතුම් මානව දයාවෙන් පිරිපුන් සමාජයක් ලං කරගන්න එහා යුර එක තියෙනවා. ඉතින් එතෙන්දී අපි තව ගීතයක් රසවිඳොත් හොඳයි කියලා හිතන මේ අවස්ථාවේදී අමිත්ත තෝරාගත්ත දෙවෙනි ගීතය බලුවත් මොකද්ද අපි සමනය කරන්න කැමති? ඔව් මම ඊළඟට තෝරගන්නේ මේ අපි අතරින් වියෝවිච්ච මම කැමතිම ගායකෙක් අබේවර්ධන බාලසූරිය මහතා විසින් ගායනා කරන ලද සුදු වැල්ල දිගේ කියන ගීතය. මගේ දිවිය පුරා
පාලු රැඳුනා මගේ දිවිය පුරා පාලු රැඳුනා තෝරාගත්තේ ගීතය ඉතාමත්ම රසවත් නමුත් අපිට හුඟක් වෙලා නැසෙන ගීතයක්. මොකක්ද දෙකකින් සුවිශේෂත්වය ඔබ කැමති එකට ගීතය? මං හිතන්නේ අභිවර්ධන බාලසූරිය කියන ගායකයා යටපත් වුණා ඔහු පරිපාලන නිලධාරියෙක් ඉදිරියේ ජාතික රූපවාහිනිය වැඩ කරන්න ගත්තට පස්සේ කියලා මට හිතෙන්නේ. මේ මොකද ඔහුට ඔහුගේ වැඩසටහනක් ඇතුලේ ඔහුගේ ගීයක් මේ විකාශය කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. ඔහු ඒක ප්‍රතිපත්තියක් විදිහට කරපු කෙනා. නන්දන විඳින වැඩසටහන. ඔහුගේ ගීත ඔහු ප්‍රචාරයට පත් කළේ නැහැ. නමුත් ඒ වගේ ජනප්‍රිය වැඩසටහනක තිබුණා නම් ඔහුගේ ගීතවලට මීට වඩා අගයක් එකතු වෙන්නට ඉඩ තිබුණා කියලත් හිතෙනවා. නමුත් පසු කාලීනව ඔහුගේ ගීත අනිත් අය ප්‍රචාරයට පත් කරේ නැහැ හිතාමතා හෝ. ඒ වගේම හැබැයි ඔහුගේ සුවිශේෂ කාර්යභාරයක් වෙලා තියෙන පරිපාලක විදිහට මේ ප්‍රේමකීර්ති දල්විස් කියන මේ අසහාය නිවේදකයා රූපවාහිනී මාධ්‍යයට ප්‍රවේශ කරන්න ලොකු දායකත්වයක් සපයපු පරිපාලක කෙටි අභිවර්ධන බාලසූරිය මම හිතන්නේ රූපවාහිනී ඉතිහාසයට අපිට කියන්න පුළුවන්. අමිත් දැන් අපි කතා කරොත් එහෙම දැන් අමිත් විසින් කියන චරිතය මේ මොකද මේ සහෝදර කලාකරුවන්ගේ ප්‍රශ්නකාරී අවස්ථාවවලදී ඔහුට යම් සහයෝගයක් දක්වන උතුම් විදිහට යම් විදි තමන්ට පුළුවන් ප්‍රමාණයෙන් යම් යම් කාර්යභාරයන් වල නියැලෙන චරිතයක් විදිහට තමයි සමාජගත වෙලා තියෙන්නේ. කොහොමද මේ සංවේදිකම ඔබට එන්නේ? මං හිතන්නේ අනුර දැන් මේ වෙලා තියෙන මේ අපි මේ මාධ්‍ය විසින් මෙහෙවනු ලබන සමාජයක අපි දැන් ජීවත් වෙන්නේ. දැන් අපි ගොඩක් වෙලාට මේ සමාජය ඇත්ත නෙවෙයි. දැන් ඔබට පේන දේ ඇත්ත නෙවෙයි මේ සමාජය. ඉතින් එතකොට මේකට විශාල වශයෙන් අයත් වෙනවා මේ ඔය කලාශිල්පීන් කියන කොටස. මොකද කලාශිල්පීන් කියන කොටස ඒ මාධ්‍ය විසින් භාවිත කරනවා. අපි කියමු දැන් මේ ගොසිප් කියන එක, ඒ කියන්නේ මේ කටකතා කියන එක, කටකතා කියන එක අද සමාජයේ ප්‍රධාන ප්‍රවාහයට වඩා ඉහළින් ඉන්න මට්ටමකට එනවා. දැන් මේ වෙන්නේ මේ කලාකරුවම කලාශිල්පියාම තෝරගන්නේ නැහැ ඔහුව නේද මේකට පාවිච්චි වෙන්නේ කියන එක. ඒකේ අපේ එක තියෙන එක වැරද්දක්. ඒ කියන්නේ මාධ්‍ය භාවිතය පිළිබඳව අපේ කට්ටිය ඉතාම හොඳ දැනුමකින් ඉන්නවා කියලා මං හිතන්නේ. විශේෂ සමාජයේම මාධ්‍ය භාවිතය පිළිබඳ හොඳ තැනක ඉන්නේ නැහැ. මොකද මාධ්‍ය මොන තරම් සත්‍ය වසන් කරනවාද? සත්‍ය කියනවාය කියලා වුන් කියන්නේ සත්‍යද? මේ සමාජයේ විසින් කවදාවත් ප්‍රශ්න කරන්නේ නැති මට්ටමට තරම්ම සමාජය පිරිහිලා තියෙනවා. දැන් අනුරමාදව ජයසේකරගේ අලුතෙම නිකුත් වෙච්ච පොත අරගෙන බැලුවොත් ඔබට තේරෙයි අනුර දැන් ඒකෙම ලියලා තියෙනවානේ මේ මාධ්‍යවලට ඇයි මේ FM
ෆ්‍රීකන්සි මොඩියුලේෂන් කියන මේ අලුත් මේ විදිහට චැනල් ගොඩාක් ඕන වෙන්නේ ඇයි අපිට? අපි මේ ඉතාම කුඩා දූපතක එන්න පිරිසක් නෑ. අපිට ඉස්සර තිබුණ සුදේශීය සේවයක් තිබුණා, වෙළඳ සේවයක් තිබුණා. ඒතර දැන් ඒ කාලේ තිබිච්ච ප්‍රශ්න දෙමව්පියන් වෙළඳ සේවය අහන්න එපා, සුදේශීය සේවය විතරක් අහන්න කියන. ඉතින් අද විත්ති ඒවට මොකද වුනේ? ඒවට චිත්‍රපටයක ඇඩ්‍රස් නෑ කියන එකට වෙන්නේ. එතකොට මේක දැන් දැනගෙන හෝ හිතාමතාම නොවේද මේක කළේ? අද වෙනකොට පුද්ගල ප්‍රතිරූපයන් සඳහා අපි චැනල් නිර්මාණය කරන්න වෙලා තියෙනවා. ඒතර එහෙම නැත්නම් ඒක දේශපාලනමය ආස්ථානයක් තියෙන්න ඕනේ. මොකද අද වෙනකොට දේශපාලන පක්ෂයකට සමාජගත වෙන්න පවා අත්‍යවශ්‍යම පුවත්පතක් තියෙන්න ඕනේ. ඔවුන්ගේ මතය ගෙන යන්නට නාලිකාවක් තියෙන්න ඕනේ. ඇයි දැන් මෙහෙම වෙන්නේ? මෙහෙම වෙන්නේ ප්‍රධාන නාලිකාවන් ප්‍රධාන මාධ්‍ය ගැන විශ්වාස කරන්න බැරි නිසා. ඔව් මම හිතන්නේ අපි හඬ රේඩියෝ එකේ අපි කරන කාර්යභාරයත් අපි අමතක කරන්න බෑ. මොකක් හරි අපි ඔබතුමා කියන විදිහට පළන අපි 70 දශකයේ තිබිච්ච රසවින්දනයේ සහ ඒ නැති වෙච්ච වියකී ගියපු කාන්තාරේ අපි යම් දියපදක් හොයාගෙන යන අවස්ථාව තමයි මේ තොටුපළද්දර වැඩසටහනට බලාපොරොත්තු වෙන්නේ. මම හිතන්නේ ඒකට පුරෝගාමි මෙහෙවරක් අපේ රෝහණ දේවපියර මේ හඬ රේඩියෝ එකේ පුරෝගාමි මෙහෙවරක් අපි කරලා තියෙනවා. මේ විශේෂයෙන්ම ප්‍රවීණ ගුවන්විදුලි නිවේදකයා අපේ ප්‍රවීණ නාට්‍යවේදිය මේ හඬ රේඩියෝ එකේ මම හිතන බලාපොරොත්තු වෙන්නේ ඔබයි කියන අපේ නැති වෙන ශ්‍රේවේගෙන යන මේ කාන්තාරය යම් සිදියට නැවත අපි මේක තෙත් කරලා මේක යම් හොඳ සරු පොළවක් ඇති කරගන්න. මේක තමයි මම හිතන කාර්යභාරය. අමිත මම ඇත්තට අහන්න ගියේ ඒකත් එක්ක අමිත ඒක මම හිතන්නේ මේ නිසි පිළිතුරක් හම්බුන්නේ නැහැ. දැන් ඇත්තටම අද වෙනකොට මුගක් කියලා කලාකරුව මේ අතර මම වෙලා ඉන්නේ විතයින් වෙලා ඉන්නේ තමන්ගේ තැන හොයාගන්න බැරුව ආර්ථික වශයෙන් යම් පරිහරණයක් පත් වෙලා ඉන්නවා. දැන් ඒකත් එක්ක ඔබ කලාකරුවකෙත ඔබට සංවේදී බව කොහොමද මේකෙත් ඇත්තේ? දැන් මම හිතන්නේ ඔබට පෞද්ගලිකව බැලුවොත් එහෙම ඔබ මේ වෘත්තිමය වශයෙන් කලාකරුවකෙට නීලෙන්නේ නැහැ. යම් තව වෙන ආදායම් මාර්ග ව්‍යාපාරිකයකට කටයුතු කරන ඒකත් එක්ක. නමුත් අපි දන්න වෘත්තිමය වශයෙන් ඉන්න කලාකරුවා අද ලොකු අතරමං වීමක් වෙලා තියෙන්නේ. මෙතෙන්දීම කලාකරුවන්ට මොකද්ද අපිට කරන්න පුළුවන් වෙන්නේ? දැන් මේ අනුර දැන් වෙලා තියෙන ඉස්සෙල්ලම මම අර ඉස්සෙල්ලම කොට කලාකරුවා සහ කලා ශිල්පියා හඳුනා ගැනීමනේ මේකේ මූලිකම දේ. එතකොට දැන් කලාකරුවා කියා ඔසවා තබා තබන ශිල්පීන් විසින් යම් යම් කාලවකවානුවල ඔවුන් නියරෙන වැරදි තැන්වල තියෙන සහ ඔවුන් දෙන වැරදි පූර්වාදර්ශ මේ සමාජයෙන් ඔවුන්ව ගලවා විසි කර ලබන්නට ඔවුන් නිරපහරින්ට පවා සමාජයේ මේ මාධ්‍ය භාවිතාවේදී සිද්ධ වෙනවා. දැන් එතකොට ඔවුන්ම තීරණය කරන්න ඕනේ ඔවුන් මොකද කරන්න යන්නේ කියලා. දැන් අපි කියමු මාධ්‍යවේදියෙකුට සංනිවේදනයකින් තොරව ජීවත් වීමක් නැහැ. දැන් නළුවෙකුට කිව්වොත් ඔහු රංගන ශිල්පියෙක් නම් රංගන ශිල්පියාට රංගණයෙන් තොරව ඔහුට පැවැත්මක් නැහැ. නමුත් ඔහු රංගණය කරන්න තෝරගන්න තැනගෙන ඔහුට ඉවක් තියෙන්න එපා. යම්කිසි දැක්මක් ප්‍රඥාවක් ඇති වෙන්න ඕන අන්න ඒ ස්තරේ තමයි තෝරගන්න එකට. දැන් ඉතාලම ගෞරවයෙන් අපි අත්පොත් තබල පටන් ගත්ත රූපවාහිනී මාධ්‍ය රංගන ශිල්පියා අද වෙනකොට දෛනික කම්කරුවාගේ තත්ත්වයට පත් වෙලා තියෙනවා. කොහොමද මේක ඇති වුණේ? දෙකින් මේ සමාජයේ මේ ආර්ථික තත්ත්වයට වියුක්තව කතා කරන්න පුළුවන් ඔබ කියන දේ කොහොමද මේක ඇත්තට? මේ සමාජ ආර්ථික තලයේම එක්තරා අනුශාංගික අංගයක් විදිහට තමයි වෙන්නේ. දැන් අපිට කවදාකවත් අපිට කතා කරන්න බෑ මේ කලාකරුවාගේ කඩාවැටීම සමාජයෙන් තොරව. නෑ, සමාජයේ කඩාවැටීමේ ප්‍රතිබිම්බයක් තමයි මේ අපි කලා ශිල්පියෝ හරහා දකින්නේ. දැන් අද වෙනකොට රංගන ශිල්පියා ඔබට බලන්න පුළුවන් වෙන්නේ වෙළඳ දැන්වීම් වල. අතිශය අයස්කාන්ත වෙළඳ දැන්වීම් ගොඩක් මැද්ද එළන ටෙලිනාට්‍ය කැබලි වල තමයි මේ දැන් රංගන ශිල්පියාට නඩත්තු වෙන්න වෙලා තියෙන්නේ. දැන් මේ නඩත්තු වීමයි දෛනික කුලියයි එක්ක එන කෙනා කලාවට ආදරෙන් එන කෙනෙක් නෙවෙයි. එතන දැන් කලාවට ආදරය කරපුවාම ඔහුට වෙන්නේ මොකක්ද? එතකොට අද මේ නිර්මාණ කටයුත්තක් ඇතුලේ තේ හදන කෙනෙකුට හෙට පුළුවන් නිර්මාණයක අදියුරු කෙනෙක් වෙන්න. ඔව්. දැන් මේක වෙනස් කිරීම සඳහා මම අපි හිතන්නේ ජනවාරි 8 වෙනිදා බලයටපත් වෙච්ච වර්තමාන රජයේට යම් ප්‍රවීණ කලාකරුවන් කීප දෙනෙක් එකතු වෙලා යම් විදියට කෙටුම් පතක් ඉදිරිපත් කරා. මේ කලාවේ කලාකරුවන් මැද ඉන්නා වූ අසන භාවයත් සහ කලාවේ ප්‍රගමණය සඳහා ගන්නා වූ පියවර මොනවද කියන සම්බන්ධ විශේෂම ඔබගේ මේ ජන කල්ලියත් එක්ක එකතු වෙච්ච පරාක්‍රම නිරියල්ල ධනසිරි බණ්ඩාරනායක කලාකරුවන් මේ කෙටුම් පතක් දුන්නා. ඒ කෙටුම් පත මොකක්ද දුන්නේ අමිත්ත?
නෑ මං හිතන්නේ මේ කලාකරුවන්ට දැන් වෙලා තියෙන ප්‍රශ්නේ තමයි දැන් ඒ අය විශ්වාස කරන්නේ නැහැ. ඒ කියන්නේ ඔවුන්ට තියෙන මේ දේශපාලන භාවිතාවේ තියෙන ප්‍රශ්නේ. දේශපාලඥයා මොනතරම් ශූර කපටි විදිහට මෙයව භාවිත කරනවද කියලා ඒ අයට බොහෝ වෙලාවට තේරුම් ගන්න ඒගොල්ලෝ රැවටුන බව පොඩක් කාලයකට පස්සේ දැනෙන හින්දා. හැබැයි අපි මේක අතීතේ නම් එහෙමයි. මේක වෙනසක් නෑ අනුර. නමුත් අපි මම නම් කරපු දැන් ධර්මශ්‍රී බණ්ඩාරනායක එමන පරාක්‍රම නිලියල්ල වගේ කලාකරුවන් සම්බන්ධයෙන් අපි තිබුණා නම් යම් පහේ පරමාදර්ශ චරිත හැටියට අපි මේ දේශපාලන වශයෙන් භාවිතයත් ගත්තත් ඒගොල්ලන්ගේ නිර්මාණ පැත්තෙන් ගත්තත් අපි ටිකක් අපි කිව්වත් එම අදහපු චරිත කියලා කිව්වත් එම ඒගොල්ලන්ට එහෙම දේශපාලන අවබෝධයක් උණයි කියලා ඔබ පිළිගන්නවද එහෙම කරි? ඔව් ඔවුන්ට වැරදුනා මේ පාර. ඒකනේ ඔබ අවසානයේදී අපි හිතනදී නමුත් ඒ අය හිතපු ඒ වෙනස මේ කිසිවෙකුට අදාළ නොවන වෙනසක්. මොකද උන්ට මේ සමාජ මේ ආණ්ඩු ගැන ඔවුන්ට මීට වඩා පෙර හොඳ විනිශ්චයක් තිබිච්ච පිරිස් ඔය ඔබ දැන් ওই නම් වශයෙන් කියන්නේ. ද ඔවුන්ට 77 පිළිබඳව හොඳ අවබෝධයක් තිබුණා. මම 77න් පස්සේ ඉපදිච්ච ශිල්පීන් ගැන කතා කරන්නේ නැහැ මෙතනදී. දැන් ওই නම් කරපු දෙදෙනා මගේ ගුරුතුමා කෙනෙක් ධර්මශ්‍රී බණ්ඩාරනායකත් පරාක්‍රමනියල්ලත් ඔවුන් 77 ඉතාම ඉහළ ස්ථාවරවල හිටපු කණ්ඩායම්. ඔවුන්ට දේශපාලනය පිළිබඳව උන් ඉතාම හොඳ ස්ථාවරයක හිටියා. නමුත් දැන් මේ දේශපාලඥයා කොයි තරම් කපටිද කියලා උන් දැනගෙන හිටියේ නැහැ. නමුත් උන්ට මේ සමාව දෙන්න පුළුවන් මට්ටමක් නැහැ. ඒක හරි. ඔව් නමුත් ඒගොල්ලන් නිර්මාණවලට සම්පූර්ණ දායක කරගෙන තියෙන්නේ යම් විදියට මේ සැබෑ දේශපාලන දහමක් ගෙනිච්ච නිර්මාණකරුවන්ගේ මේ නිර්මාණ කෘති තමයි පරිශීලනය කළා. ඔවුන්ගේ නිර්මාණ හැටියට ලංකා ජනතාවට ජනගත කරලා තියෙන විශේෂයෙන්ම ද බර්ටල් බ්‍රෙස් වගේ නාට්‍යකරුවාගේ නාට්‍ය රංගනයේ සාරේ නාට්‍ය කලාව තමයි මෙහි ප්‍රගුණ කරන්න එතුමන්ලා සුදාන වුණොත් ඒ බර්ටල් බ්‍රෙස් ගිත විශේෂ දේශපාලන දහම සම්බන්ධයෙන් දැක්මක් තිබු නැතේ කියලා දෙබතුමා කියන්නේ. මට හිතෙන්නේ දැන් ඉස්සෙල්ලාම මේ අය මේ කරන දේත් එක්ක ඉස්සෙල්ලා මේ සමාජය වෙනස් කරගන්න වෙනවා අපිට. දැන් බර්ටල් බ්‍රෙස් කියන්නේ ගේ නාට්‍ය සමාජගත කරනකොට ඔහුගේ නාට්‍යවල තියෙන දර්ශනය තේරුම් ගන්න පුළුවන් සමාජයක් නැත්තම් අන්න මෙතන විශාල ප්‍රශ්නයක් තියෙනවා. දැන් බ්‍රිෂ්ට් පෙනී හිටියට වැඩක් වෙන්නේ නැහැ නේ සමාජයට මේක තේරෙන්නේ නැත්තම්. සමාජයේ ඉන්න වෙනම තැනක බ්‍රිෂ්ට් කතා කරන දර්ශනේ තියෙන වෙනම තැනක. එතකොට දැන් උදේ ඉඳන් රෑ වෙනකම් බණ කිව්වත් වැඩක් නැහැ මේ සමාජයක් ඇතුලේ බණ අහන සමාජයක් නැත්තම්. මොන මෙතන විශාල රික්තකයක් පවතිනවා. දැන් ඔවුන් සත්‍ය දැන සිටියා වන්නට පුළුවන්. නමුත් සත්‍ය අදහන් නැති පාලක පිරිසක් එක්කයි අපිට මේ ගැටලුවට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ. එතකොට මේ පාලකයා සියලු කල්හිම මේ වගේ කියන එක ඔවුන් දැනගෙන හිටියේ නැතුව නොවේ. ඒකයි මම මෙතෙන්දි කියන්නේ ඔවුන්ට මේ සමාව දෙන්නේ නැහැ කියන ප්‍රශ්නේදී. දැන් අපි හිතමු රාජ්‍ය නිලධාරියා කඩාවැටීම් පටන් ගන්න 1972 මේ ව්‍යවස්ථාවත් එක්ක. ඊපස්සේ දේශපාලඥයා හැමතිස්සෙම රාජ නිලධාරියාගේ උඩින් පෙනී සිටින්න පටන් ගන්නවා. දැන් අමාත්‍යාංශක ලේකම්වරයා අද වෙනකොට ඔබ හොඳට මේ සමාජය විනිශ්චය කළ බැලුවොතින් ඔහු ඇමතිවරයාගේ පෞද්ගලික ලේකම්ගේ තනතුර තමයි දැන්ට කරන්න වෙලා තියෙනවා. මොකද දැන් ඉස්සර තිබුණේ ඇමතිවරයා තමන්ගේ අමාත්‍යාංශ ලේකම්වරයා සමග සහයෝගයෙන් සහ හොඳ හැඟීමකින් යුතු වැඩ කළ යුතුයි. මොකද සමාජය උදෙසා ඔවුන් ගන්නා තීරණ වැදගත් වන නිසා. මෙතනදී රට වෙනුවෙන් පෙනී සිටින නිලධාරියා විසින් ඇමතිවරයාට උපදෙස් දෙනවා මෙන්න මේ තීන්දුව මේ කාලෙදි ගන්න එපා. මේ සමාජයට මේ වෙනකොට අහිතකර වෙනවයි කියලා. නමුත් අද වෙනකොට වෙන්නේ දේශපාලඥයා පැමිණ ගන්නා තීරණ සියල්ලම ක්‍රියාත්මක කරවන තැනැත්තා බවට ලේකම්වරයා පත් වෙන එක. එතන මෙතන පල්ලෙහාට වැටුණාට පස්සේ ඒ සමාජය ගැන කතා කරන්න දෙයක් නැතුව යනවා. එතකොට මේ සමාජය සමස්තයක් විදිහට කඩාගෙන වැටෙනවා. ඒ කඩාගෙන වැටෙනකොට කලාව වෙනම කඩාගෙන වැටෙනවවත් සාහිත්‍ය වෙනම කඩාගෙන වැටෙනවත් එකක් නැහැ. සියලු සමස්තයම විඳ වැටෙනවා. දැන් අමිත් වීරසිංහ හැබැයි කලකදී දේශපාලනයෙන් ඇසුරු කරපු සමහරට මේ රජවාසලටත් එහෙම තමන් මේ විවාහ වෙන අවස්ථාවේදී රජවාසල තමයි පැවැත්තේ තමන්ගේ විවාහ උත්සවේ. ඒ තරම් දේශපාලන සම්බන්ධතාවක් තිබුණා. නමුත් දැන් මේ මෑත භාගයේ රජවාසල නම් ජනාධිපති මන්දිරය කියලා අපි කිව්වොත් එහෙම ඒ ගියේ නැද්ද මේ මේ පොගේ කාලවකවානුවේදී? නෑ මට තියෙන ප්‍රශ්නේ තමයි දැන් පහුගිය අපි කියමු අපි නිකම් නම් විදිහටම කිව්වොත් පහුගිය ජනාධිපතිවරයා එක්ක මගේ තිබිච්ච විශාල සම්බන්ධතාවයන් රසක් තිබුණා. නමුත් මේ මම නොකරපු එකම දේ
දේශපාල නිසා තනතුරු ඉල්ලා ගැනීම. අනුර ඔබ විශ්වාස කරන්න මගේ දරුවෙක්වත් මම මේ රජයේ පාසලකටවත් මම දාගෙන නැහැ. මම කවදාවත් සත පහක්වත් රජයක් ඇතුලෙන් අරගෙන නැහැ දීමනාවක් හැටියට. මම රට වෙනුවෙන් වැඩ කරලා තියෙනවා වසර ගණනාවක් තිස්සේ රටට වැඩ කරලා තියෙනවා ගරු සේවාවන් විදිහට. මම කිසිදු තැනකින් කිසිදු මුදලක් අරගෙන නැහැ. ඒක ගෞරවයක් විදිහට මම රඳවා ගත්ත නිසා තමයි මට මගේ ස්ථාවරය තුළ සිටින්න පුළුවන්කම තියෙන්නේ. නමුත් අද මේ තියෙන පවතින මේ කාරණා සම්බන්ධයෙන් මගේ කිසිදු පැහැදීමක් නැහැ. මොකද මෙහෙම දෙමුහුන් ක්‍රමයක් ඇතුළත මේක දුවන්න බැරි කමක් තියෙනවා. හොඳයි, එහමිට මේ යම් දේශපාලන කතිකාවකත් එක්ක අපි සම්බන්ධ වුණායින් පස්සේ තොටුපළද්දර අපි තව මානසික සුවයක් අපි විඳින්න නම් තව ගීතයක් රස විඳොත් හොඳයි, හොඳ අවස්ථාවක්. ඔබ ඊළඟට තෝරගෙන තියෙන්නේ මම කැමති වික්ටර් රත්නායකගේ ගීතයක් ශ්‍රවණය කරන්න. අමිත, මේ ගීතයත් එක්ක අපි ඇත්තටම නැවත 70 දශකයට ම අපි ගියයි කියලා හිතනවා. මේ මොකද 77 රජයේ තිබුණා යම්
ප්‍රතිපත්ති මාලාවක් මේ දේශීය ආහාර නිෂ්පාදනය සඳහා යම් ජනතාව පුරුදු පුහුණු කිරීම සඳහා. ඒකට ගුවන් විදුලි මාධ්‍යයත් උපයෝග කරගත්ත ඉතාමත්ම සංයමයක් ඇතුව සාහිත්‍යමය වශයෙන් මේ ගීතය එකම උදාහරණයක් වශයෙන් ගන්න පුළුවන්. විශේෂයෙන්ම මම හිතන්නේ අපි උදේ නැගිට්ටම අපිට ඇහෙන්නේ මේ වගේ ගීත, දේශාභිමානී ගීත, ප්‍රබුද්ධ ගී කියලා වෙනම තිබුණ කොට්ටාසයක් ප්‍රේමශ්‍රී කිමුදාස සංගීතවේදියා විසින් නිර්මාණය කරපු. දැන් මේ ගීතයේ තියෙන අපූර්වත්වය මොකක්ද ඔබ මේ තෝරා ගැනීම සඳහා? මම මේක තෝරගත්තේ අන්න දැන් ඔය මේ ගීතේ නිර්මාණය වෙන්නේ 70 සමගි පෙරමුණු රජයේ වගා සංග්‍රාමයේ කියන සංකල්පය ඇතුලේ මේ ආණ්ඩු ප්‍රෝග්‍රෑම් එකක් විදිහට. අපි කිය මේ රජයේ ආණ්ඩුවේ වැඩපිළිවෙලක්. මොකද ආණ්ඩුවේ වැඩපිළිවෙල මේ සී රටදේ සිරි සැපදේ කිය තමන්ගේ ගෙවත්තේ මේ වගා කරගෙන මේ ආහාර සාගතයකට මූණ නොදෙන විදිහට රට සංවර්ධනය කරගෙන අපි ස්වයංපෝෂිත වෙන්න ඕනේ කියන සංකල්පය තමයි රජයේ වැඩපිළිවෙලක් විදිහට එකල්හි සැලසුම් කරගෙන තිබුණේ. එන්නේ ඒ සඳහා මේ ආණ්ඩුවේ වැඩපිළිවෙල ඇතුලේ කලාකරුවන්ට දීපු කොන්ත්‍රාත්තුවේ ඒ කොන්ත්‍රාත්තුව ඉටු කරපු එක උදාහරණ ගීතයක් තමයි මම ඔය දැන් මේ මං ආසයි කියලා වාදනය කරන්න කියලා මං යෝජනා කළේ. දැන් මේ ගීතේ ලියන්නේ මහාචාර්ය සුනිල් ආරියරත්නයන්, මේ ගීතේ ගයන්නේ ආචාර්ය වික්ටර් රත්නායකයන්. මට මේකෙදි කියන්න ඕනකම තියෙන්නේ දැන් රජයේ අවශ්‍යතාවයේ ඉෂ්ට කරනවා කියලා බොහෝ දෙනෙක් අද වෙනකොට කරන්නේ ප්‍රචාරක පට නිර්මාණය කිරීම සහ කිසිදු සාහිත්‍ය හැඟීමක් නැති ප්‍රචාර වැඩ කටයුතු කරන එකයි, හෝඩින් ලියන එකයි, ලොකු පින්තූර දාලා අඩි 50යි 50ව නගර මැද්දේ එල්ලන එකයි. නමුත් මේ බලන්න මේ ඇත අතීතයේදී මේ විදග්ධ මේ පිරිස් මේ වගා සංග්‍රාමයට පණ නල දෙන්න හොඳටම ප්‍රමාණවත් මේ පදවැල්. ඉතාම ප්‍රාණවත් ඔහුගේ වික්‍රත්නායකයන්ගේ ගැයුම. මේක ඇතුලේ මේ රජයේ වැඩපිළිවෙලට අතහිත දෙන ගමන් විශාල සාහිත්‍ය රසයක් ඇති කරනවා. මෙන්න මේක තමයි මේ කලාකරුවන්ගෙන් සිද්ධ වෙන්න ඕනේ මේ රටට. අද වෙනකොට නොවෙන්නේ ඒ ටික. දැන් සුනිල් ආරියරත්නයන් සහ වික්ටර් රත්නායකයන් ඒ දේ මනාව ඉෂ්ට කරලා තිනා. මම ඒකයි මේ උදාහරණයක් විදිහට පෙන්නුවේ. මේක තුල ඔවුන් මේ ගොඩනගන සාහිත්‍ය රසය, කියන්නේ ඔවුන්ගේ රටට කෙරෙන්න ඕන සේවය ඔවුන් නොපිරිහෙලා ඉටු කරනවා මේ නිර්මාණ ඇතුළෙදී. ඔවුන්ට තියෙන වපසරි ඇතුළත. මෙන්න මේක තමයි මේ කලාකරුවන්ගේ කාර්යභාරය කියලා මම විශ්වාස කරන්නේ. ඔව්, උතන්දී මේ දෙපළ සම්බන්ධයෙන් කතා කරොත් මහාචාර්ය සුනිල් රත්න 88-89 කාල වකවානුවේ අවිමන 80 දශකයේ අගභාගයේදී පමණ පවන සත්‍ය ගීතය වගේ ගීත ප්‍රසංග සඳහා වෙනම මේ තරුණෙන් උද්දාමයට පත් කිරීම, දේශපාලන දර්ශනය සඳහා මෝදු කර ගැනීම සඳහා පද රචනා කරා. නමුත් අද මහාචාර්ය සුනිල් රත්නගේ භූමිකාව එදාත් සාපේක්ෂ බැලුවොත් එහෙම ඔබ දකින්න කොහොමද? ඔව්, අද වෙනකොට ඔහු දැන් ඒ පුද්ගලයෙකුගේ මේ තමන් පරිණත වෙනවා කියන එක සහ ඔහුට මුහුණ දෙන්න සිදු වෙන සමාජමය ගැටලු සම්බන්ධයෙන් ඔහු ප්‍රතික්‍රියා දක්වන විදිහ අනුව ඔවුන් කලින් කලට සිතන විදිහ වෙනස් වන්නට පුළුවන්. මම කිසි වෙලාවකවත් කිසිවෙකුගේ දැන් පෞද්ගලික ඔහු දරන ආස්ථානය පිළිබඳ තර්ක කරන්නේ නැහැ. මගේ ගුරුතුමන්ගේවත් කියන්නේ පරාක්‍රමණියලට පවා ඔහුට හෝ ඇයට ඔහුගේ ස්ථාවරයන්හි සිටීමට තියෙන අවශ්‍යතාවය සහ ඒ සිටීම මම ඔහු වෙනුවෙන් ඉවසා දරාගෙන සිටිනවා. ඒ සුනිදාරත්න සම්බන්ධයෙන්ුත් එසේමයි. නමුත් ඔවුන් දැන් මේ දායකත්වයෙන් නොදෙනවා නම් ඇයි කියන එක මම අදාළ කරගන්නේ නැහැ අනුර. මන්ද ඔවුන් මේ කරලා තියෙන සේවය පිළිබඳ මම ඔවුන්ගෙන් රටට සිද්ධ වෙච්ච හොඳ දේ පිළිබඳව විතරයි මම කතා කරන්නේ. ඔව්, දැන් මම කතා කරේ එන්නේ දැන් අපි දැනුත් තවුන પરම්පරාවක් ඉන්නවා. මේ තවුන પરම්පරාව නැවත දේශපාලන විඥානයක් සපයලා නිවේදි මාවතට ගැනීම සඳහා කලාකරුවා දැන් ඔබතුමා කිව්වා මේ වගේ දෙයක් වෙන්න ඕනේ. ඒකින් සමාජ කාර්යභාරයේ වියුත්තේ ඒක. නමුත් සුනිල් ආදත්තයන්ගේ ඒ කාර්යභාරය ඉෂ්ට සිද්ධ වෙනවද? ඒ කියන්නේ අද තවුන પરම්පරාව ඒක දැන දේශපාලන විඥාන තියෙනවද? එමනම් මේ කලා නිර්මාණ වලින් කොහොමද ගොනු කරන්නේ කියන එක තියෙන්නේ. ඒ අයටත් දැන් ඒ අය ඉන්න තැන හොයාගන්න සිද්ධ වෙලා තියෙනවා. සමාජයේ ඉන්න තැන විතරක් නෙවෙයි, සමාජයේ පෙරමං කියන්නට ඔවුන්ගේ ආස්ථානේ හොයාගන්නත් එපේ. මොකද අද වෙනකොට මේ තියෙන්නේ මේ ජංගම දුරකථන වලටම සීමා වෙලා හුදකලා වෙච්ච සමාජයක්. ඒතර මේ සමාජය ඇතුලේ පොත් කියවන්නන් අඩු වෙනවා, චිත්‍රපට බලන කට්ටියම් අඩු වෙනවා, ගීත පදවැල් ගැන අහන කට්ටිය අඩු වෙනවා. අද වෙනකොට වචන කතා කරන්න පුළුවන් ඕනම කෙනෙකුට ගීත ගායනා කරන්න පුළුවන්. අද වෙනකොට කෙටි කතා ලියන ඕනම කෙනෙකුට ගීත ලියන්න පුළුවන්. අද කවියෝ සේරම ගීත රචකයෝ. නමුත් ඔවුන්ට සංගීතයේ ඉතාම අනුශාංගික අංගයක් ගීතය කියන එක ගැනවත් කිසිදු හැඟීමක් නැති අය සමාජගත වෙනවා ගායකයෝ විදිහට හෝ
ගී තනු පද රචකයෝ විදිහට. නමුත් දැන් මේකෙ තුල තියෙන මේ වපසරිය ගැන කතා කරන්නට මේක කාලය නොවේ. මන්ද උන් හැම කෙනෙක්ම එකතු වෙන්නට ඕනේ මේ සමාජ සංග්‍රාමයේ ගොඩනගා ගන්නට. සමාජය ඇතුලේ අද 500ක් එකතු කරගන්නවා කියන එකත් අර්බුදයට ලක්වෙච්ච වෙලාවක්. මේ ආර්ථිකයක් විවෘත කරගත්ත රටක අනිවාර්යයෙන්ම දශක කීපයක් ගත වෙනකොට සිද්ධ වෙන්න පුළුවන් දෙයකටයි අපි දැන් මේ මුණ දීගෙන සිටින්නේ. හුදකලා වූ සමාජයක්. ඔවුන් සියලු දේම විවෘත වෙලා හුදකලා වෙනවා. මේ හුදකලාව අතරේ පොදු ධර්මතාවයක් විදිහට හිතන කලාකරුවා, සාහිත්‍යකරුවා ඒ හැම කෙනෙක්මත් හුදකලා වෙන එක අමතක කරන්න බෑ. ඔවුන් අනිවාර්යයෙන්ම හුදකලා වෙනවා ඒ විදිහට. ඕකේ මම ලොකු අපිට කතා බහට ලක් කරන්න පුළුවන් මාතෘකාවක් වෙන නිසා අපි තවත් දවසක අපි මම අමිතවම් අපි ආරාධනා කරනවා ඔබ මෙදිහත් වෙලා මේ අපි සංගායනාවක් අපි පවත්වමු කියලා. දැන් මේ ඊට පස්සේ දැන් මේ අපි බැලුවොත් එම ඔබ ලේඛකයෙක් වෙනවා මෑත භාගයේදී මේ දොස්තර ආනන්ද වික්‍රමසිංහ ආනන්ද ගුණසේකරයන්ගේ චරිතාපදානය ලියලා ග්‍රන්ථයක් සම්පාදනය කරනවා. මොකද මේක විශේෂත්වය මොකක් කරේ මුදලක් හම්බුණාද මේක ලියන්නේ කියලා? නෑ, මේ සඳහා මට ඇත්තට මුදලක් ලැබුණා මේ ඔස්ට්‍රේලියානු ශ්‍රී ලංකා සෞඛ්‍ය ප්‍රතිශීලීන්ගේ අරමුදලෙන්. නමුත් මේ පොත ලියන්න හේතුනේ අනුර ඇත්තටම දැන් පහුගිය කාලේ මම සංවිධායකයෙක් විදිහට මට දැනෙන දේ තමයි මගේ මතයක් සමාජ මම මෙතෙක් කරන්නේ අනුන් හදලා දෙන චරිතයක් රඟපාන එක. නමුත් මට සුවිය වූ මගේ මටත් සමාජයේ පිළිබඳ යම් විවේචනයක් තියෙනවා. මටත් යම් කිසි මම දැකපු සමාජය ඇතුළේ මටත් කියන්න යම් කිසි පොඩි හෝ දෙයක් ඇති කියලා මම විශ්වාස කළා. ඉතින් මේ කාලේ මට එහෙම ලොකු විශාල මේ කලාවට සම්බන්ධ වැඩ කොටසක් නොතිබිච්ච නිසා මම මට දැනෙච්ච දේවල් ටික එකතු කළා පොතකට. එය ගුණකරේ මේ වෛද්‍ය ආනන්ද ගුණසේකරයන් රාජ්‍ය සේවයෙන් විශ්‍රාම අරගෙන එළියට එනකොට මම ඔහුගේ ජීවිත කතාව හදාගත්තා. ඔහු 70 දශකයේ 80 දශකයේ 94 සහ 2000 මේ වගේ කාලය ඇතුළත රාජ්‍ය පරිපාලනයේ පිරිහීම සහ ඒ අතර තිබිච්ච මේ සංස්කෘතික සමාජීය වටපිටාව සහ ආර්ථිකය වෙනස් වෙච්ච හැටි කියන්නට සහ ඇත්තටම රටට යමක් කරන්න ඕනේ කියලා ගොඩනැගෙන පුද්ගල චරිතවලට අවසානයේදී මොකද්ද වෙන්නේ කියන එක විශේෂයෙන්ම දේශපාලනය රාජ්‍යතන්ත්‍රය ඇතුළට ආවට පස්සේ හැසිරෙන්නේ මොන විදිහටද කියන එක පෙන්වන්න මට මේ ගොඩක්ම උදව් වුණා. මම මේ පොත ලිව්ව ඒක හේතුව හින්දා මට තියෙන සතුටක් තියෙන පුද්ගලිකව ඒ පොත ඉතාම හොඳින් අලෙවි වෙනවා අනුර මේ වෙනකොට. ඒක හරිම විරල කටයුත්ත. මොකද පොත් විකිණෙන්නේ නැති කාලෙක, පොත් සමාජගත වෙන්නේ නැති, කියවන්නේ නැති සමාජයක මේ පොත විකිණනවා කිව්වහම මම නිවැරදි. ඒක යම්සි පන්තියක් පරිශීලනය කරන කියන එක නෙමෙයි දෙකේ මේ ස්පුත වෙන්නේ. නෑ, මෙතනදී මට අවශ්‍ය වෙන්නේ කවුරුන් හෝ පොතක් කියවන්න යොමු වෙන එක අතිශය වැදගත්. මගේ දෙවනි ඊට මම කල්පනා කරන දේ තමයි මේ ජංගම දුරකථන අතේ තියාගෙන ඉන්න තරුණ පරපුරට ඒ පණිවිඩයේ sannivedanaya කරන්න පුළුවන් මගක් තියෙනවා නම් මම මේ වෙනකොට ඒක තමයි මේ කල්පනා කරමින් ඉන්නේ මේ කාලය ඇතුළත. ඔව්. මම දැන් තොටුපළ අද්දරේ මේ අපි මේ උරුව දියත් කරන්න තමයි දැන් මම කාලය ඇවිල්ලා තියෙනවා. අපිට ඊළඟ යායුරට යන්නත් කාලය පැමිණලා තියෙනවා. මේ අවසාන වශයෙන් මම කිව්වොත් එහෙම දැන් දශක 3කට ආසන්න කාලයේ රූපවාහිනී මාධ්‍යයේ හරම්භ කරපු රංගනීයම් ප්‍රතිභාවක් විහිදුවපු අමිත් වේසින් අද කෞතුක භාණ්ඩයක්ද? ඒ කියන්නේ අද මේ කියන්නේ මේ රංගනය සඳහා පෙනී හිටපු කාලයකදී පෙනී හිටිය නිකන් අද කෞතුකාගාරයේ තැන්පත් කරපු කෞතුක භාණ්ඩයක් වෙලා තියෙනවද? ඔබ අවසානයේදී අහන්නේ තව පැයක් කතා කරන්න පුළුවන් දෙයක්. නම මේකෙදි මේකයි. දැන් ඕනම මේ වගේ සමාජයක් ඇතුලේ ඒ ගර්භිත තත්ත්වයට පත් වෙන්න පුළුවන්. නමුත් දැන් මම මගේ පුද්ගලික මට්ටමින් මම ඔබට කියන්නේ මම කිසිසේත් එසේ නොවේ. මම දැන් රූපවාහිනී මාධ්‍යයෙන් පෙනීන සිටින්නට පුළුවන්. නමුත් මම සංවේදකයෙක් විදිහට මගේ සක්‍රීය දායකත්වය මම කිසිසේත් අතහැරලා නැහැ. මම මේ වෙන මොකටත් මේ මොහොතේදීත් මම මේ නියැලෙන්නේ ඒ සමාජ කාර්යයේම තමයි. හොඳයි. අවසාන වශයෙන් කැමති ගීතයක් තියෙනවද අපි මේ වරුව දියත් කරන ප්‍රථමයෙන් අසන්න මේ කැමතිම ගීතයක් තියෙනවද අමිත? මම තෝරගන්නේ එඩ්වර්ඩ් ජයකොඩි ගායනා කරන කපිල කුමාර කාලිංග විසින් රචනා කරන ලද වසන්තයාගේ හමු වීම සොඳුරිය කියන ගීතය.
අද අපි මේ ගීතයත් සමගම තොටුපළ අද්දරින් අපි ඔරුවදියත් කන්තයි බලාපොරොත්තු වෙන්නේ ආයුරු බලා. අද තොටුපළ අද්දරට අපිත් එක්ක සංවාදයේ නීලෙන පැමිණි අමිත්ත විරසිංහ මහතාණනි, ඔබට අපි බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. තවත් දවසක අපි තොටුපළ අද්දරින් හම්බෙන්නට අපි ඔබගෙන් සමු ගන්නවා. විශේෂයෙන්ම මම මේෙහිදී මතක් කරනවා මේ වැඩසටහන ගෙනීමේදී හඬ රේඩියෝ එකේ පූර්වගාමී මෙහෙවරක් ඉටු කරන රෝහණ දේවපෙරාට බොහොමත්ම ස්තුති. එහෙනම් ඔබට සුබ දවසක් වේවා. මම අනුරමාධව ජයසේකර. අපේ